බඩිය නම් මට ගෝ වැඩ අද අදාළ එකේ නෙවෙයි බං උත්තර සෙම දාන්න දෙන්නේ. මගේ බොරුව නවත්ත ගනින් මලි පැටියා. මං කියන්නේ බොරුව එපා. මාත් එක්ක නම් හැප්පෙන්න දෙයක් හිතන්නත් එපා. ඔබ පුංචි සමනලියා, ඔබ හිඟ නෑයා. පාළුවේ දුකයි කොහොමත් අපිට නම් රසයි. දැනපු අවස්ථාවේ ගෑවුනොත් රසයි. ගවුමක් යට ඉඳිද්දි අඩෝ ක්ලයිමේට් එක. ඔය රස්සාවක් කරන් හරි මොන හරි බිස්නස් එකක් කරන් හම්බ කරන් කොන්ද ගිලින් තියන් ඉඳහන්. කොල්ලෝ ඉන්නේ අපේ ඕන තරම් එහෙම ඉතින් එහෙම බොස්කි මං ඇත්තටම කියන්නේ මං සැලූන් එකකට ගිහිල්ලා කොණ්ඩේ කපන්න සල්ලි නැති ඩයල් එකක් එක්ක මං එහෙම ඩිස් කරගන්න ඕනේ නෑ. හෙටටත් ඩිස් කරනවා. මම ඩිස් කරනවා ඩිස් කරන්න ඕනේ. මුන් ගෝතය මුන් කියවනවා විතරනේ. අප මුන් ගහගන්නේ. බ්‍රෝස්කි මං එහෙම ගහගන්න මිනිස්සුන් දැන් මම 14 එහෙම කොල්ලෝ මොරාල් තියෙනවා මම දැකලා තියෙනවා. චූබන් ටික මුන් ගහගන්නේ කටින් විතරයි මුන් ගහගන්න. ඔක්කොම සද්දේ පඩ ගඳ විතරයි මුන්ගේ. මුන් ගහගන්න. අනේ මම ඉතින් ලංකාවේ නෑ ගහන්න එපා.